අයිබෝන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස් රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාම. අද මම ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් අරන් එන්න හිතුවා. මේ පවර් කට් එකත් එක්ක ගොඩක් අයට මේ මොබයිල් ෆෝන් charge කර ගැනීම අවශ්‍යතාවයක් තියෙනවා. විශේෂයෙන්ම මේ දවස්වල ගොඩක් අය තෙල් ප්‍රශ්නෙන් පීඩා විඳිනවා. ඒ වෙලාවේදී ගොඩක් අය වාහනේට වෙලා ඉන්නේ පෝලිම් වල. ඉතින් ඒ වගේ වෙලාවකදී වාහනෙන් සරලව 12 volts අරගෙන අපිට ෆෝන් එක charge කරගන්න ඉතා සරල ක්‍රමයක් මම අද මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. එතකොට මේක 12 volts to 5 volt විශේෂත්වය තියෙන මේක ඇම්පියර් 5 දක්වා ධාරාවක් ලබා ගන්න පුළුවන් මේ මම කියලා දෙන සර්කිට් එක හරහා. එමනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරන්නේ නැත්නම් පාත්නේ subscribe button එක press කරලා subscribe කරන්න. bell icon එකත් අනිවාර්යයෙන්ම click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ videos ළඟටම ගෙන්න ගන්න පුළුවන් notification මාර්ගයෙන්. එහෙමනම් අද අපි යමු මේ පාඩමට. හරි. එතකොට මේක තමයි circuit diagram එක. මේක 12 volt DC to 5 volt DC converter එකක්. මේක maximum 5 ampere දක්වා කරන්ට් එකක් අපිට ලබා ගන්න පුළුවන්. එතකොට මම එක එක component එක ගැන විස්තරයක් කරන්නම්. මේකට අපිට input supply එක ලෙස 12 volts battery එකක් පාවිච්චි කරන්න පුළුවන්. amperage එක ampere hour rating එක 5ට වඩා වැඩි එකක්. එතකොට අනිවාර්යයෙන් මෙතන මතක තියාගන්න යුතුයි. ඔයගොල්ලෝ මේක battery එකට connect කරද්දී ධන සහ ඍණ wire දෙක කිසිම වෙලාවකවත් වැරදි විදිහට හයි කරන්න එපා. එහෙම වුණොත් අනිවාර්යයෙන් මේ components විනාශ වෙනවා වගේම phone එකට output එකට fix කරන උපකරණයට damage වෙන්න පුළුවන්. ඒක වෙනුවෙන් මම මීට කලින් වීඩියෝ එකක් කරලා ඉතින් reverse polarity protection එක ගැන ඔන්න දැන් උඩින් වැටෙනවා කාඩ් එකක්. ඔයගොල්ලන්ට ඒකත් මේකට ඕනනම් ගිහලා බලලා මේකට add කරගන්න පුළුවන්. එතකොට අපි මේක ඉස්සලාම් පාවිච්චි කරන 78.5 කියන voltage regulator IC එක. මේක තමයි 5 volt බවට convert කරන්නේ මුලින්ම 12 volts supply එක විදුලිය. නමුත් 78.5 power regulator එකට හැකියාවක් තියෙන්නේ උපරිම 1 ampere දක්වා කරන්ට් එකක් handle කිරීමට. එතකොට අපි ඒක වැඩි දියුණු කර ගැනීම සඳහා මෙතන මේ transistors දෙකක් යොදාගෙන තියෙනවා power transistor හැටියට. එතකොට විශේෂ කාරණාව මේක heat sink එකක් එක්ක වෙනම මේ transistor දෙකෙන් වෙනම heat sink එකක් ලෙස මේකට තනි heat sink එකක් පාවිච්චි කරන්න ඕන. ඒකත් එක්කම මෙතන electrolytic capacitors දෙකක් තියෙනවා 1 microfarad 50 volt. ඒකේ ධනාග්‍රය මේ පැත්තටත් ඍණාග්‍රයටත් මේ දෙකේ ඒ ආකාරයෙන් සවි වෙන්නේ. මම මේ කලර් වලින් හඳුන්වලා තියෙන විවිධ කලර් වලින් හඳුන්වලා තියෙන මේ වයර්ස් ඒ කියන්නේ මේවා එකිනෙකට සම්බන්ධ වෙන්නේ නැහැ. මේ අවස්ථාවේ මෙන්න මේ තියෙන බම්පර්ස් වලින් කියන්නේ මේවා එකිනෙකට සම්බන්ධ වෙන්නේ නැහැ කියන එක. එතකොට මේකේ පළවෙනි අග්‍රය මෙහෙම ධන විදුලිය ලබා දෙනවා අපි. ඒත් කැපැසිටර් එක සම්බන්ධ කරනවා. දෙවෙනි පින් එක අපි ග්‍රවුන්ඩ් කරනවා. තුන්වෙනි පින් එක අපි ट्रांजिस्टर පළවෙනි පින් එක සහ මේ කැපැසිටර් එකේ ධන සමග එකතු වෙලා මේ ट्रांजिस्टर එකේ පළවෙනි පින් එකට ලබා දෙනවා. මේකේ මැද පින් එක කෙලිම කිසිවක් එක්ක සම්බන්ධ වෙන්නේ නැතුව මේ තියෙන්නේ 0.5 ohms 5 watt resistor එකක්. එතකොට මේක අපි කියනවා සර්මන් ෆිල්ම් resistors කියලා. මේ resistor එකක් ඒකත් එක්ක ගිහලා ධනට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මේකේ තුන්වෙනි පින් එක මේ ट्रांजिस्टर එකේ තුන්වෙනි පින් එකත් එක්ක එකතු වෙලා කෙලින්ම මේ 1000 microfarad 50 volt electrolytic capacitor එකේ ධන එකට සම්බන්ධ වෙනවා. ඒකත් එක්කම මේකේ දෙවෙනි පින් එක අර කලින් වගේම 0.5 ohm 5 volt resistor එක කරා ධන විදුලියට සම්බන්ධ වෙනවා. එතකොට මේක හරහා අපිට ධන output එක ලබා ගන්න පුළුවන්. මේක හරහා ground එක කෙලිම ඍණ විදුලියක් ලබා ගන්න පුළුවන්. output එක 5 volt 5 ampere එහෙම නැත්නම් 5000ක් මිලි ඇම්පියර් maximum ලබා ගන්න පුළුවන්. විශේෂම කාරණේ
මේ ට්‍රාන්සිස්ටර් දෙකටත් ඉතා හොඳින් හීට් සිංක් එකක් ලබා දෙන්න ඕන. ට්‍රාන්සිස්ටර්ස් දෙකට වෙන වෙනම හීට් සිංක් ලබා දීම අනිවාර්යම කාර්යයක්. එකම හීට් සිංක් එක ලබා දෙනවා නම් අනිවාර්යෙන් මයිකා ෂීට් යොදලා මේ දෙකේ හීට් සිංක් එකට අදාළ වෙන පිටිපස්සේ තියෙන ඒ ලෝහ ආවරණය අනිවාර්යෙන් මයිකා තහඩුවක් තියලා මයිකා ෂීට් එකක් තියලා එකිනෙකට නොඇදෙන ලෙස වග බලා ගත යුතු වෙනවා. හොඳම දේ වෙන වෙනම හීට් සිංක් එක මේ දෙක සවිකරන එක. ඒ වගේම රෙගියුලේටර් IC එකත් අනිවාර්යෙන් වෙනම හීට් සිංක් එක සවි කළ යුතුයි. තා හොඳ හීට් සිංක් එකක් ලබා දීමෙන් ඔයන්ට අවුට්පුට් එක ඉතාමත් හොඳින් ස්මූත් අවුට්පුට් එකක් ෆයිනලි මේකෙන් 12 volts බැටරියක් සම්බන්ධ කරලා 5 volt ලබා ගන්න පුළුවන් හොඳ ධාරාවක්. ඒ කියන්නේ ඇම්පියර් 5 දක්වා උපරිම ධාරාවක් ලබා ගන්න පුළුවන් මේ පරිපථය හරහා. මම කිව්වා වගේ විශේෂම කාරණේ මෙතන පොලැරිටි එක කිසිසේත්ම වරද්ද ගන්න නැතුව සවි කරන්න ඕන. ඒ වගේම මෙතන පොලැරිටි එකත් නොවරද්දාගෙන තමයි ඔයගොල්ලෝ මේ ජැක් එකක් හයි කරනවා. මේ ජැක් එකට සවි කළ යුත්තේ. පරිපථය සාදා අවසානයේ වෝල්ටේජ් එක චෙක් කරලා ෆෝන් එකට හෝ උපකරණයට සවි කිරීමෙන් ඔයගලන්ට තව දුරටත් ඒක තහවුරු කරගන්න පුළුවන්. ඒතර D1047 ට්‍රාන්සිස්ටර්ස් දෙකක් තමයි බින්දර පාවිච්චි කරන්නේ. එhmenan මට අද ගොඩක් අය මගෙන් අහලා තිබ්බා මේ සර්කිට් එකක් ලබා දෙන්න කියලා. මම ඒකයි අද මේ ඉක්මනින් මේ වීඩියෝ එක කරන්නේ. එhmenan ඔයගොල්ලන්ට ඊළඟ දවසේ අපේ බැටරි සම්බන්ධ වීඩියෝ පාඩම් මාලාවේ දෙවෙනි කොටසත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එවනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න, bell icon එකත් click කරලා all දාගන්න. වීඩියෝ එක හොඳ නම් share කරන්න. ඔයාලට කමෙන්ට් පාදක් comment section එකේ comment කරන්න. නම් අපි තව මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.